එයා ඉල්ලුවේ සතියයි. සතියක් ඇතුළත සියලු ප්‍රශ්න මට විසඳලා දෙන්න කියලා. ඉතින් අද මේ වෙද්දි මම දත්වල තිබුණු ප්‍රශ්න ඔක්කොම විසඳගෙන ලස්සන වැඩක් එයා මට කරලා දුන්නා. ඉතින් මං හිතුවටත් වැඩිය ගොඩාක් හොඳට, ගොඩාක් පහසුවට ඒ මට කරලා දුන්නා. ඉතින් මම ලක්ෂ්‍ය ලංකාවේ වෘත්තීමය නර්තන ශිල්ಪಿනියක් වගේම නිරූපණ ශිල්ಪಿනියෙක් විදිහට කටයුතු කරා. දත් ටික කියලා කියන්නේ ගොඩාක් වැදගත් දෙයක්. මගේ දත්වල ප්‍රශ්න ගොඩක් තිබුණා. දැන් හැබැයි මම ලංකාවේ නෙමෙයි ඉන්නේ. මම විදේශගත වෙලා ඉන්නේ. ඩොක්ටර් අසංක සේනානායක, ඩොක්ටර් ෂයින් ලංකාවේ මේ වෙද්දි දත් සම්බන්ධයෙන් ඉන්න හොඳම වෛද්‍යවරයා. මම මැසේජ් එකක් දැම්මා. මම ලංකාවට එනවා. මගේ දත්වල ප්‍රශ්න වගයක් තියෙනවා. ඒ වැඩ ටික කරගන්න කොච්චර දවස් යයිද කියලා. එයා ඉල්ලුවේ සතියයි. ඔයගොල්ලන්ට දත්වල ප්‍රශ්න තියෙනවා නම් ඩොක්ටර් ෂයින්, ඩොක්ටර් අසංක සේනානායක ගාවට එන්න. එයා බොහොම පහසුවෙන් බොහොම ඉක්මනින් ඔයගොල්ලන්ට හොඳින් කරලා දෙයි කියන විශ්වාසය මට තියෙනවා. මමත් ආරාධනා කරනවා හැම කෙනාටම එන්න ඩොක්ටර් ෂයින් ගාවට ඇවිල්ලා ඔයගොල්ලන්ගේ දත්වල තියෙන ප්‍රශ්න විසඳ ගන්න කියලා. Thank you. Shine Dental Care. Dr. Shine, creating smile every day.